හිසේ හිසතියන් ආදරේ කියනවා වේදනා. ඉතින් කොහොමද ලස්සන ළමයෝ? අදත් මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. අද ගේන්නේ මම 60 day study challenge එක plan කරන විදිහ. ඉතින් ගොඩක් study challenge තියෙනවා YouTube එකේ, but ඒකේ plan කරන විදිහ නම් ගොඩක් ඒවා යටුයි. ඉතින් මං හිතුවා ඔයගොල්ලන්ට මේ 60 day study challenge එක plan කරන විදිහ ඉස්සෙල්ලාම කියලා දෙන්න ඕනි කියලා. ඉතින් මම මේ වීඩියෝ එක ගේන්නේ reply වීඩියෝ එකක් විදිහට. කෙනෙක් මගෙන් අහලා තිබුණා ජනුවරි තියෙන එක්සෑම් එකට කොහොමද රෙඩි වෙන්නේ දැම්ම ඉඳලම කියලා. ඉතින් අපිට ඒකට තව දවස් නෙවෙයි මාස 2ක් විතර තියෙනවා. ඉතින් එතකොට එතන දවස් 60යි. ඉතින් මෙන්න මේකට තමයි මම රෙඩි වෙන්න හදන්නේ. මම දවසකට සාමාන්‍යයෙන් ස්ටඩි කරන්න බලාපොරොත්තු වෙන්නේ අවම පැය 3ක්. මොකද මේ O level A level නෙවෙයි ටර්ම් ටෙස්ට් එකක් නේද? ලඟ වෙලා ටිකක් පැය 5ක් විතර පැය 5ක් 6ක් වගේ පාඩම් කරන්න ඕනේ. but සාමාන්‍යයෙන් මගේ daily goal එක තමයි පැය 3ක් ස්ටඩි කරන එක. ඊට පස්සේ ඉතින් අපිට අවම පැය 3යි ඕන ගොඩක් වෙලා ස්ටඩි කරන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම කියන්නම් මොනවාද මේකේ තියෙන rules කියලා. පළවෙනි රූල් එක තමයි අවම පැය 3ක්වත් පාඩම් කරන්න ඕනේ. ඒ වගේම දෙවෙනි එක ක්ලාස් මිස් කරගන්න බෑ මේ challenge එක හින්දා ක්ලාස් ටිකත් හරියටම කරගන්න ඕනේ. ඒ වගේම දැන් අපිට වැකේෂන් එකක් හම්බෙනවනේ නොවැම්බර් 23 වල ඉඳලා. එතකොට මේ වැකේෂන් එකේදී දවසට පැය 5ක්වත් අවම ස්ටඩි කරන්න ඕනි. ඊට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝස් 15ක් ලොන්ග් වීඩියෝස් 15ක් දෙන්න ඕනි. හැමදාම ෂෝට් වීඩියෝ එකක් දාන්න ඕනේ. ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා. ඔයාට එකම එක බ්‍රේක් ඩේ එකක් හම්බෙනවා. මොකද වැකේෂන් එකේදී ඔයා ට්‍රිප් එකක් යනවා නම් ඔයාට මේක යූස්ෆුල් වෙයි. but මේක ඕනෙම නම් විතරයි යූස් කරන්න ඕනේ. හරිද? ඒ වගේම සතියට එකපාරක් ස්කින් කෙයා කරන්නත් ඕනේ. මෙන්න මේවා තමයි මේ challenge එකේ තියෙන rules. ඉතින් මේ තියෙන්නේ මම මගේ challenge එකට plan කරන්න පොඩි කටුසටහනක් ගහන විදිහ. ඔයා ගාව තියෙන පෑන් ටික use කරලත් මේක හදාගන්න පුළුවන්. මං ඉස්සෙල්ලාම ගන්නවා පොඩි කොලයක්. ඒකෙදි මං කරන්නේ මගේ free time ටික හොයාගන්න එකයි school දවස්වල. ඉතින් වැකේෂන් එකේදී නම් මේක වෙනස් වෙනවා. ඒක ඔයාලට එදිනෙදා හදාගන්න පුළුවන්. ඔයාගේ daily plan එකේ. ඉතින් මං කරන්නේ මේ ස්කූල් ඩේස් වල ක්ලාස් තියෙන දවස් වෙන් කරගෙන මොනවාද මට තියෙන ක්ලාසස් වලට වෙලාව වෙන් කරලා වෙනම රිලැක්ස් වෙන වෙනම වෙලාවක් වෙන් කරලා මට ස්ටඩි කරන්න පුළුවන් ටයිම් ටික හොයාගන්න විදිහ එක තමයි මං කරන්නේ. ඉතින් ඔයාට පැය 4ක් 5ක් පාඩම් කරන්න ඕනේ වුණාට ඔයාට දැන් ඉස්කෝලේ ආපු ගමන් පාඩම් කරන්න බෑනේ. ඒක නිසා ඔයාට පුළුවන් විදිහට ඔයාට අවංක වෙලා මේ ස්ටඩි challenge එකට ඔයාට හරියට කරන්න නම් ඔයාගේ free time ටික හරියට හොයාගන්න වෙනවා. ඉතින් ඒක ඔයාට පුළුවන් මේ වගේ කොලයක ලියාගෙන ඊට පස්සේ ඔයාට මේ කටුවට හරි ලියාගෙන පස්සේ ඔයාට හදාගන්න පුළුවන් ලස්සනට. ඉතින් ඒක ඔයාට ගොඩාක් වැදගත් වෙයි මේක හදාගන්න. ස්කූල් ඩේස් වලට වගේම ඔයාගේ වීකෙන්ඩ් ඩේස් වලටත් මේක හදන්න ඕන. මට නම් ඇත්තම සැටර්ඩේ කියන්නේ ක්ලාස් ඩේ එකක්. මට උදේ ඉඳන් හවස වෙනකන් ක්ලාස් තියෙනවා. ඉතින් ඔයාටත් ඒ වගේ වෙන්න ඇති සමහර විට. ඉතින් ඔයාගේ දවස් වලට තියෙන විදිහට මේ plan එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මගේ free time ටික set වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාට අවංකව ඔයාගේ free time ටික හදාගන්න. ඒක නම් ඔක්කොටම කලින් අනිවාර්යෙන් කරන්න ඕනේ වැඩක්. මේ challenge එකට නැති වුණත් ඔයාගේ නිකන් වැඩ කරද්දිත් ඔයාට මේක ප්‍රයෝජනවත් වෙයි. ඊට පස්සේ මං හදන්නේ මගේ දවස් 60 days ටික plan කරන්න. ඉතින් මං ඒකට ගත්ත සිංගල් රූල් කොලයක්. මොකද වගු ගහන්න ගියන් ගොඩාක් වෙලා යන නිසා ඔයාලට ටක් ගාලා මේක හදාගන්න පුළුවන්. ඊට පස්සේ days වලට වෙන් කරලා මම ඉස්සෙල්ලා මෙතන ලියන්නේ date එක මුලින්ම. ඊට පස්සේ මොනවද ස්ටඩි කරන්නේ කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දෙන්න දවස් විදිහට තමයි මේව කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් හම්බෙන්නේ දවස් 3කට සැරයක්.
ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ වීඩියෝ එක මට ගොඩාක් එඩිට් කරන්න වෙන්නේ නැහැ. ඒක හන්ද පොඩි අඩිපාඩු තියෙන්න පුළුවන්. ඒත් ගණන් ගන්න එපා. ඉතින් ඔයගොල්ලෝ වෙනුවෙන් තමයි මේක කරන්නේ. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහට මේක ප්ලෑන් කරලා ගන්නට හදාගත්තොත් අපිට නොවැම්බර් 1 වෙනිදා ඉඳලා ජනවාරි වෙනකන් ස්ටඩි කරලා අපේ එක්සෑම් එකට හොඳ ලකුණක් ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ විදිහට මම මේක ප්ලෑන් කරගත්තා. ඔය තියෙන්නේ මගේ ප්ලෑන් එක. ඉතින් හැම සබ්ජෙක්ට් එකක්ම දාලා ඒ වගේම ඒව රිවිෂන් කරන්න දාලා පේපර්ස් කරන්න වෙනම වෙලාවල් දාලා දවස් වලට හදලා තමයි තියෙන්නේ. ඉතින් මාස් 2ක් කියන්නේ හොඳ කාලයක් ටර්ම් ටෙස්ට් එකට රෙඩි වෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ කාලේ උපරිම මහන්සි වෙලා වැඩ කරන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මම ඔයගොල්ලන්ට ගන්න කිව්ව පිටු 80 පොත හරි නැත්නම් ඔයා හදාගත්ත පොත හරි මේකට යූස් කරන්න පුළුවන්. ඇත්තටම ඕනේ පිටු 60යි. බට් පිටු 60 පොත් නෑනේ ඇත්තටම. ඒක හන්ද මම පිටු 80 පොතක් ගත්තා. ඉතින් මම ප්ලෑන් කරන් ඉන්නේ කොරියන් ස්ටඩි ප්ලෑන් එකක් තියෙන ළමයි ඩේලි ස්ටඩි ප්ලෑන් එකක්. අර පාට කරන්නේ. අන්න ඒ විදිහට තමයි මම ඩේලි මේක පාට කරන්න ඉන්නේ. ඉතින් මේ ඩේලි ප්ලෑන් එකේ ඉස්සෙල්ලම ලියන්නේ වේක් අප් ටයිම් එක. ඒක නම් ඔයාට කලින් දවසේ ප්ලෑන් කරන්න වෙනවා. ඊට පස්සේ බෙඩ් ටයිම් එක, ඊට පස්සේ ඔයාලට පොඩි මොටිවේෂන් කර්ඩ් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ must do කියන්නේ අනිවාර්යයෙන්ම කරන්න ඕන එකක් and ඊට පස්සේ අපි ලියනවා could do ඒ කියන්නේ ඔයාලට කරන්න ඕනේ දේවල් ටික ඉස්සෙල්ලාම ලියා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වගුව හදා ගන්නවා. ඉස්සරහින්ම තියෙන්නේ ටික් දාන්න. මොනවාද කරන්නේ කියලා කළේ කියලා ටික් දාන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ටයිම් එක, ඊට පස්සේ මොනවාද කරන්නේ, ඊට පස්සේ මෙතන පැය 12ක් මම ගහගත්තා 15ට. 15 රූල් 12ක් ගැහුවා. අනිත් පැත්තට පොඩි කොටු 6ක් තියෙනවා. ඒ පැය ඒ කියන්නේ එක කොටුවකින් අපි විනාඩි 10ක් පෙට්ටුම් කරනවා. එතකොට මේ පොඩි කොටු 6කින් අපි පැයක් තමයි මේව පෙන්වන්නේ. එතකොට අපි මෙතන පැය 12ක් ප්ලෑන් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන මම හදාගත්ත ප්ලෑන් ටික මෙන්න මේකේ මම print out එකක් ගත්තා. මට ලේසි නිසා මේ තියෙන්නේ 60 day plan එක මම හදපු එක. ඉතින් ඕගොල්ලන්ට මම මේ ඔක්කොම මගේ WhatsApp channel එකට දානවා. ඉතින් ඔයගොල්ලෝ ඒකත් එක්කත් එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඔය තියෙන මම print out ගත්ත එක සහ මේ තියෙන මම හදපු කටු වැඩ එක. ඊට පස්සේ මේ තියෙන අපේ challenge එක. ඉතින් මම ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා ඉස්සරහට මගෙත් එක්ක මේ 60 day plan එකත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. අපි හෙට ඉඳන් දිගටම මේ චැලෙන්ජ් එකත් එක්ක වැඩ ටික කරගෙන යමු. බයි.